උතුම් සම්බුද්ධාවවාදයන් අනුව ප්‍රතිපත්ති පිරීම පෙරටගෙන දායක සදහැවතුන් කිරිහි අනුකම්පාවෙන් ඔවුන්ද එහි යොදවමින් ආමිස සහ ප්‍රතිපත්තියෙන් පින් කුසල් වඩමින් කෙවි කිය සුපින් බර වස්සාන දෙමස අවසන වප් පුර පසළොස්වක පොහොයෙන් ඇරඹෙන චීවර මාසේ එනම් මෙම ඔක්තෝබර් මාසේ 26 වන සෙනසුරාදා සහ 27 වන ඉරිදා කඨින චීවර පූජා පුණ්‍ය මහෝත්සවය පොල්ගාවිල මහමෙවුනාව භාවනා අසප මූලස්ථානයේදී අති උත්කර්ෂවත්ව පැවැත්වෙන වකයි. සරියුත් මුගලන් පරම්පරාවේ මහා සංගරුවනට පුදනා කඨින පින්කමයි පුදුල මහාපින ඔබ කර පින් රැස් කරනා ඔක්තෝම්බර් 26 වන දින සවස 5:45ට සම්බුද්ධ වන්දනාව රාත්‍රී 8 සිට සර්ව රාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනය ඔක්තෝබර් 27 වන දින උදැසන 5:30ට පංචතූර්ය හේවිසි පූජා තෙරුවන් ගුණ ගෙයිමින් සිදුවන උඩරට වෙස්නැටුම් පූජා හා දහස් සංඛ්‍යාත සදහැවතුන්ගේ සාදුකාර මැද්දේ උතුම් කටින චීවරය සම්බුද්ධ රාජමාලිගේ පිළියෙලවන විශේෂ මණ්ඩපයට වැඩම කිරීම ඔක්තෝබර් 27 වන දින පෙරවරු 10ට කටින චීවරය පූජා කිරීම සහ සංඝගත දක්ෂිණාව පස්වරු 2ට පින්වත් වැලිමඩ සද්දාසීල ස්වාමින් වහන්සේ විසින් සිදු කෙරෙන කටිනානිශංස ධර්ම දේශනාව මෙසේ අපමණ දෙව් මිනිසුන්ට පින්ඵල රැස්වෙන අයිරින් සංවිධානිත 2019 කටින චීවර පූජා පුණ්‍ය මහෝත්සවයේට සදහසිත ඇත්තෝ පැමිණිත්වා ප්‍රධාන දායකත්වය දයාවංශ ජයකුඩි සහ සමාගමේ අධිපති තැන්පත් පින්වත් දයාවංශ ජයකුඩි මැතිතුමා සහ පින්වත් වෙරෝනිකා දමයන්ති ජයකුඩි මැතිනිය සියලු සදහැවතුන්ට ආහාර සහ ගිලන්පස දන්සල් පැවැත්වේ සියලු විමසීම් 0.76825728